ගේම් එකක් ගහනකොට හම්බෙන ත්‍රිල් එක ෆීලිං එක හොඳට මතකයි නේද? අපි ගේම් එකක් ගන්න පුදුම ආසයි නේද? කන්න ඕනෙත් නෑ, බොන්න ඕනෙත් නෑ. අපිට ගේම් එකක් තියෙනවා නම් PS4 එකේ වෙන්න පුළුවන්, PS2 එකේ වෙන්න පුළුවන්, Xbox එකේ, PC එකේ නැත්නම් මොබයිල් එකේ අපි ගේම් එකක් ගහනකොට මොන තරම් ආසාවෙන් ගහනවද? ඔය වගේම ඔයගොල්ලන්ට පාඩම් කරන්න පුළුවන්. පාඩම් කරන්න කියලා මම කිව්වොත් මාස 3කින් එක්සෑම් එක එනවා, විෂය 3ක් පාඩම් කරන්න තියෙනවා කියලා. ඕකේ තනි කරම ප්‍රතිවිරුද්ධ නැත්නම් ඔපොසිට් ෆීලිං එක තමයි ඕගොල්ලන්ට තියෙන්නේ. හැබැයි අද අපි කියලා දෙනවා ගේම් එකක් ගහනකොට එන ත්‍රිල් එක, ෆන් එක, ඒ වගේ මේ ආසාවෙන් අපිට කොහොමද පාඩම් කරන්න පුළුවන්. පාඩම් කරන්නත් ඒ විදියටම ක්‍රමෝපායන් තියෙනවා. ඕගොල්ලෝ කැමතිද ගේම් එකක් ගහන වගේ ආසාවෙන් පාඩම් කරන්න පුළුවන් නම්? අද අපි බලමු කොහොමද හරියටම මෙන්න මේ වැඩේ කරන්න කියලා. ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ දරුවෝ හැමෝම ජය විජය සිසු සවි අලුත්ම වැඩසටහනට. Higher Education Sri Lanka ආයතනයේත් සමග මම වෛද්‍ය දුලීන් ධර්මරත්න. කල්පනා කරලා බලන්න Call of Duty ගහනවා. As long as there is a war on terror. Action adventure game එකක් ගහනවා. එහෙම නැත්නම් Free Fire ගහනවා, Clash of the Clans ගහනවා. ඕන එකක් ඕගොල්ලෝ ප්ලේ කරනවා නැත්නම් මෝටර් කාර් රේසින් වෙන්න පුළුවන්. ඕගොල්ලෝ කැමති ඕන ගේම් එකක් ගහනකොට ඕගොල්ලෝ ලෙවල් අප් වෙනවා. ඕගොල්ලොන්ට රිවෝඩ්ස් හම්බ වෙනවා. මිෂන් කම්ප්ලීට් කරද්දි මාර ත්‍රිල් එකක් එනවා. අනිත් පැත්තෙන් ඕගොල්ලොන්ගේ ස්කිල් ලෙවල් ඔක්කොම අප් වෙනකොට එහෙම නැත්නම් ඕගොල්ලොන්ගේ ස්ටෑන්ඩඩ් වැඩි වෙනකොට මිෂන් කම්ප්ලීට් වෙනකොට ඉස්සරහට ටාස්ක් බාර් එක පිරෙනකොට ටිකෙන් ටික ඉස්සරහට යනකොට ගේම් එක දිනනකොට ඕගොල්ලෝ දන්නා විනින් ෆීලිං එකක් එනවා. ඕගොල්ලොන්ට ප්‍රෝග්‍රස් රිපෝට් එකක් තියෙනවා. මෙන්න මේ ටික මෙහෙම වෙනකොට ඕගොල්ලොන්ට පුළුවන් ගේම් එක පෝස් කරලා, මැප් එක බලලා, ඇටැක් කරලා, ස්කර්මිෂ් එකක්, ඇටැක් එකක් ප්ලෑන් කරලා, මැරෙන්නේ නැතුව යන ක්‍රම හොයාගෙන ලස්සනට ගේම් එකේ යන්න ඕගොල්ලෝ ඉගෙන ගන්නවා. කොටින්ම අර කලින් කිව්වා වගේ කන්න ඕනෙත් නෑ, බොන්න ඕනෙත් නෑ. පැය 24ම ගේම් එකේ ඉඳලා ඕක දිනනකම් ඕගොල්ලෝ අතාරින්නේ නෑ. බලන්න කොච්චර අදිෂ්ඨානයක් කැපවීමක් තියෙනවද කියලා. හැබැයි ඕගොල්ලොන්ට දැන් ඕගොල්ලෝගේ ජීවිතය ඇතුලේ පාඩම් කරගෙන O level A level පැත්තෙන් අල්ලන්න කිව්වොත් කැම්පස් එකේ ඩිග්‍රී එක ඩිප්ලෝමා එක දක්වා ඕගොල්ලොන්ට පුදුම අමාරුයි. ඕගොල්ලොන්ට විතරක් නෙමෙයි මේ කතා කරන මටත් හරිම අමාරුයි පාඩම් කරන වැඩේ මේ විදියට කරන්න. හැබැයි අපිට ක්‍රම සහ විදි තියෙනවා මේ ගේම් එකේ ගහනකොට එන ෆීලිං එකත් එක්ක ඒ ලැබෙන ෆන් එක, ත්‍රිල් එක, ඒ ලැබෙන අර ෆීලිං එක, එනර්ජි එකත් එක්ක අපිට පාඩම් කරන්නත් ඒ වගේම දෙයක් කරන්න පුළුවන්. පාඩම් කරන්න අපේ ස්ටඩි පැටර්න්ස් හදාගෙන ලස්සනට ගයිඩ් කරගෙන මේ වගේම ගේම් එකක් ප්ලේ කරන්න අපිට පුළුවන්. මෙන්න මේ විදිහට කරොත්. දැන් ඕගොල්ලෝ කල්පනා කරනවා පාඩම් කරනකොට ඕගොල්ලන්ට රිවෝඩ්ස් හම්බෙන්නේ නැහැ. ප්‍රෝග්‍රස් රිපෝට් එකක් නැහැ. මැප් එකක් නැහැ. ටාස්ක් එක මොකක්ද කියලා දන්නේ නැහැ. ඔහේ පාඩම් කරනවා. එකම දේ දන්නේ මාස 3කින් නැත්නම් මාස 6කින් අවුරුද්දකින් ඕගොල්ලෝගේ O level තියෙන්න පුළුවන්. A level තියෙන්න පුළුවන්. නැත්නම් ටර්ම් ටෙස්ට් වලට වැඩ කරගෙන යනවා. ඔන්න ඕක තමයි ඕගොල්ලෝගේ ප්ලෑන් එක. හැබැයි ඕගොල්ලෝ ඉන්නේ කොතනද? ප්‍රෝග්‍රස් රිපෝට් එකක් නැහැ. ඕගොල්ලෝගේ ස්කිල් ලෙවල්ස් කොහොමද? ඕගොල්ලෝ දන්නේ නැහැ. ඇසස් කරන්නේ නැහැ. කිසිම ටාගට් එකක් නැහැ. අපි ඔහේ කරගෙන යනවා. ඒක තමයි. Register now for the Standard English course by Higher Education Sri Lanka. Earn a valuable certificate for written and spoken English by completing high-quality English lessons with online exams, team presentations, interview practice and even dining etiquette for the first time in Sri Lanka. Register today for the Standard English course. WhatsApp 0770252921. දන්නවනේ කොටින්ම කොච්චර පාඩම් කරත් ඔයගොල්ලෝ එක්සෑම් ලඟ වුණාම බයයි. ඇයි? මේවා ඇතිද දන්නේ නැහැ. පාඩම් කරාට කොච්චර කරාද දන්නේ නැහැ. අමතක වෙලාද දන්නේ නැහැ. දේවල් අමතක වෙනවා. කරගන්න බෑ. උත්තර මතක නැහැ. ඔන්න ඔය ප්‍රශ්න ගොඩයි. හැබැයි මතක තියාගන්න ඔයගොල්ලෝ ගේම් එකක් ගහනකොට ගේම් එකක් ගැහුවම ගේම් එකේ කරපු හැම මිෂන් එකම තප්පරෙන් තප්පරේ ඔයගොල්ලන්ට කියන්න පුළුවන්. මෙතනින් මෙතනට ගියා. යාළුවෙක්ට විස්තර කරනවා, එක්ස්ප්ලেইন කරනවා. මෙන්න මෙහෙමයි මේක කම්ප්ලීට් කරේ. මේ පැත්තෙන් ගිහලා මේක කරේ. ඇටැක් එක මෙහෙම දුන්නේ. මෙච්චර වෙපන්රි ඇමෝ තියාගෙන ගියා. ඔය ඔක්කොම පිළිවෙලින් ලස්සනට කට්ටපාඩමින් ඔයගොල්ලන්ට කියන්න පුළුවන් පුදුම හැකියාවක් තියෙනවා. හැබැයි අතන්දි එහෙම නැහැ. එයි මේ වෙනස? ඔයගොල්ලන්ට හොඳටම පැහැදිලි. ඔයගොල්ලෝ ආසාවෙන් මේක කරන්නේ. මේකට පිළිවෙලක් තියෙනවා. ගේම් එකට පිළිවෙලක් තියෙනවා. මිස්ටීරියස් වුණාට ගේම් එකේ ස්ටෝරි එක ප්ලේ කරනකොට ඔයගොල්ලන්ට ආසයි. පිළිවෙල ඉස්සරහා දැනගන්න කැමති මොකද්ද වෙන්නේ? මේක මට කොච්චර ඇචීව් කරන්න පුළුවන්ද? මට කොච්චර ස්ටෙප්ස් ගන්නක් යනවද? කොච්චර වෙලාවක් යනවද මම මේක කම්ප්ලීට් කරන්න? මේ ටික ගත්තම එන ෆීලිං එක ඔයාට පාඩම් කරද්දි, ස්ටඩි කරද්දි, ඉගෙන ගනිද්දි නෑ. පුතාලා මතක තියාගන්න අපිට හොඳාකාරවම මේකටත් මේක ගලපන්න පුළුවන්. මේ කරන වැඩ ටික එහෙම් පිටින්ම අපේ ස්ටඩි මැටීරියල් වලට, ස්ටඩි මෙතඩ්ස් වලට, පැටර්න්ස් වලට ගලපන්න පුළුවන්.
පළවෙනි එක growth bars. growth bars කියන්නේ පුතාලා ඔයගොල්ලෝ හිතාගන්න ඕගොල්ලොන්ගේ O level වල උදාහරණයක් විදිහට විෂයන් 9ක් තියෙනවා. මේ විෂයන් 9ට හැම විෂයයකම පාඩම් 10 12 ඔය ආදි වශයෙන් තියෙනවා. එතකොට ඕගොල්ලෝ ගේම් එකක් ප්ලේ කරද්දි ගේම් එක කම්ප්ලීට් වෙනකොට මිෂන් එක ඇතුලේ පොඩි ටාස්ක් කම්ප්ලීට් වෙනකොට ඒ බාර් එක ලකුණු වෙනවා, බාර් එක කම්ප්ලීට් වෙනවා. මිෂන් එකේ තියෙන මිෂන් බාර් එක කම්ප්ලීට් වෙනවා ටාස්ක් බයි ටාස්ක්. ඔන්න ඔය ක්‍රමය ඔයගොල්ලෝගේ සබ්ජෙක්ට්ස් වලට දාන්න පුළුවන්. ඔයගොල්ලෝ පාඩම් කරන්න, ඔයගොල්ලෝ වැඩ පටන් ගන්න මුලින්ම උදාහරණයක් විදිහට ඕලල් කට්ටියක විෂයන් 9 පටන් ගන්නකොට 10 වසරේදී පාඩම් සෙට් එක හැම්පිටිම බාර් එකේ දාගන්න. පාඩම් 20ක් තියෙනවා නම් බාර් එක 20කට කඩලා දාන්න. බාර් එකේ ටාස්ක් බයි ටාස්ක් ඔයගොල්ලෝ ලකුණු කරගෙන යන්න පුළුවන්. බාර් එක ෆිල් කරගෙන යන්න පුළුවන් වැඩ කරගෙන යද්දි. මේක විෂුවලි අපිට ඉම්පැක්ට් එකක් දෙනවා. ඔයගොල්ලන්ට ගේම් එකක් වගේ. පාඩම් කරන්න, පාඩම් ටික ඉගෙන ගන්න, පාඩම් කම්ප්ලීට් වෙනකොට මේ ටාස්ක් බාර් එක ෆිල් වෙනවා. එක් විෂයට ටාස්ක් බාර් එක ෆිල් වෙලා යනකොට මේක ගේම් එකක් වගේ. මාසයක් දෙකක් ගිහලා ඇසස් කරලා බලන්න. ටාස්ක් බාර් එකේ මෙච්චර ෆිල් වෙලා, මේ විෂයන් වලට මෙච්චර කම්ප්ලීට් කළා. growth bars කියන්නේ ඔන්න ඕකයි. ගේම් එකේ වගේම ඔයගොල්ලන්ට මේ ඇත්ත ජීවිතේත් මේ ප්‍රැක්ටිකලි මේක කරන්න පුළුවන්. ඔයගොල්ලෝ පාඩම් කරන මේ නීරස දෙයට පවා ඉන්ට්‍රෙස්ට් එකක් එන විදිහට පළවෙනි දේ ඔක කරන්න පුළුවන්. දෙවෙනි එක තමයි මැප් එක. ගේම් මැප් එක. ගේම් එක පෝස් කරලා අපි ගිහිල්ලා මැප් එක බලලා කොතනද ඉන්නේ මොකද කරන්නේ කොඩ් ගහද්දි මෙහෙමයි වෝක්‍රාෆ්ට් ගහද්දි ඩොටා ගහද්දි මෙහෙමයි මැප් එක බලලා ගානට ප්ලෑන් කරලා ඔය වැඩේ ඔයගොල්ලෝ කරන්න. ඔය වැඩේ ඔයගොල්ලන්ට මැප් එකක් හදාගන්න පුළුවන් නේ පාඩම් කරන එකට. කොහොමද මේ මැප් එකක් හදාගන්නේ පාඩම් කරන එකට? ස්ටඩි මැප් කියන්නේ පුතාලා මතක තියාගන්න. දැන් ඔයගොල්ලෝගේ virtual world එකේ ඔයගොල්ලෝ ගේම් එක ඇතුලේ virtual world එකේ ගේම් එක ගහනකොට මැප් එක දැම්මම ඔයගොල්ලෝ ඉන්නේ කොතනද බලකොටු කීයක් තියෙනවද අන්තිම ටාගට් එක මොකද්ද කොහොමද එතනට යන්නේ පාරවල් මොනවද මේ පැත්තෙන් ඩිස්කවර් කරන් යන්න තියෙනවා. මාර මිස්ටීරියස් වැඩක්. ඔන්න ඕකම ඔයගොල්ලෝගේ ස්ටඩි මැප් එක තුල. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. ස්ටඩි මැප් එක කියන්නේ අවසාන ටාගට් එක O level විභාගේ නම් ඕගොල්ලෝ බලකොටු මෙච්චර සංඛ්‍යාවක් පාස් කරන් යන්න ඕනේ. බලකොටු 10ක් වෙන්න පුළුවන් මාස 10ට. බලකොටු 20ක් වෙන්න පුළුවන් මාස 20ට. නැත්නම් බලකොටු 6ක් වෙන්න පුළුවන් මාස 6ට. ඕක ලකුණු කරගන්න මුලින්ම මැප් එකක් ඔයාම හදාගන්න. මේක සුපිරි ගේම් එකක්. මේ සුපිරි වැඩේ අනිවාර්යෙන් කරන්න කියලා මම ඔයගොල්ලන්ට ඉල්ලනවා නෙවෙයි. ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. මතක තියාගන්න බලකොටු 6ක් මාස 6ට හැදුවොත් මේ හැම බලකොටුවටම එක් විෂයට මෙච්චර පාඩම් කරාට පස්සේ මේ බලකොටුව සම්පූර්ණයි. නැත්තම් පළවෙනි බලකොටුව පළවෙනි ස්ටෙප් එක ඔයා කම්ප්ලීට් කරන්නේ සිංහල විෂය පාඩම් 6ක් කවර් කරනවා. නැත්තම් විද්‍යා විෂය පාඩම් 3-4ක් කවර් කරන්න. මැත්ස් වල පාඩම් මෙච්චර කවර් කරන ඔය ආදි වශයෙන් පාඩම් විවිධ විෂයන් වල විෂයන් 9ට අදාළ පාඩම් මෙච්චර සංඛ්‍යාවක් කවර් කරපු වහාම ඔයා පළවෙනි බලකොටුව සම්පූර්ණයි. ඔන්න එතනින් ඉස්සරහා ස්ටෙප් එක තියන්න ඔයාට පුළුවන්. ඔන්න ඔය විදිහට ස්ටෙප් බයි ස්ටෙප් ගිහිල්ලා මේ ඕගොල්ලෝගේ ස්ටඩි මැප් එක ඕගොල්ලෝගේ ගේම් මැප් එක වගේ හදාගන්න. ඕගොල්ලන්ට ඕන දෙයක් මේක ඇඩ් කරගන්න පුළුවන්. මම මේ දෙන්නේ ඕගොල්ලන්ට ගයිඩ් එකක් විතරයි. මේක ඉන්ටරෙස්ටිං විදිහට කරන්න. මොකද ඕගොල්ලෝ හිතයි සර් ඕවා කියන තරම් කරන්න බෑ. ඕවා ගේම් එකේ තිබ්බට ඕවා ඇත්ත ජීවිතේට ගන්න බෑ. ගන්න බැරි හින්දා නෙමෙයි මේ කියන්නේ. ගන්න ඕමනාවක් නෑ ඕගොල්ලන්ට. ඕගොල්ලෝ හොයන්නේ මේවා නොකරන තරමට හේතු. කරන්න පුළුවන් මිනිස්සයාට විල් එකක් තියෙනවා නම් විල් පවර් එක තියෙනවා නම් ඕන තරම් විදි තියෙනවා කරන්න. මේ කියන්නේත් ඕගොල්ලෝ මේ ආස කරන දෙයක් ආදර්ශයට අරගෙන ඕගොල්ලෝගේ ඇත්ත ජීවිතේ පාඩම් කරන එක ප්ලෑන් කරගන්න. ගේම් මැප් එක ස්ටඩි මැප් එක විදිහට හදාගන්න ස්ටෙප් බයි ස්ටෙප් කවර් කරන්න පුළුවන් අනිවාර්යෙන් ඕගොල්ලෝ. ගේම් එකක් ගහනකොට ඕගොල්ලන්ට පෝස්ට් කරලා ගිහිල්ලා ස්කිල් ලෙවල් එක බලන්න පුළුවන්. ස්ටැමිනා කොච්චර තියෙනවද, එනර්ජි කොච්චර තියෙනවද, වේස්ට් වෙලා තියෙනවද, තව හෙල්ත් බාර් එකක් දාගන්න ඕනද, හෙල්ත් පැක් එකක් ගන්න ඕනද ඔක්කොම බලා ගන්න පුළුවන්. ඇත්ත ජීවිතේ ඔක් කරන්න බෑ. A level O level ඇතුළු ඕනෑම විභාගයක් සඳහා පෙනී සිටින ඔබට වෛද්‍ය දුලීන් ධර්මරත්නගේ personal training sessions දැන් ලබා ගන්න පුළුවන්. ඉතින් අපත් සමග එකතු වෙලා පුළුවන් ඉක්මනට ඔබේ ආසනෙත් වෙන් කරගන්න personal coaching sessions by Dr. Duleen ධර්මරත්න. WhatsApp කරන්න 077 0252 29921. ඒ මොකද ඔයගොල්ලෝ ඇත්ත ජීවිතේ පෝස්ට් කරලා ගිහිල්ලා මොකද්ද කරන්න කියලා ඇසස් කරලා ඉන්න බෑනේ. ඇත්ත ජීවිතේ පාඩම් කරනවා නම් පාඩම් කරගෙන යන්න වෙනවා. පන්ති යනවා නම් යන්න වෙනවා. ඉස්කෝලේ යනවා නම් යන්න වෙනවා. මේවා කරගෙන යන්න වෙනවා. හැබැයි මතක තියාගන්න ඕගොල්ලෝ ස්කිල් ලෙවල් ටෙස්ට් එකක් කරොත් හැම මාසයක් අන්තිමේදී ඔයගොල්ලෝ උදාහරණයක් විදිහට මම නැවතත් කියනවා O level විභාගේ මාස 6කින් අවුරුද්දකින් අවුරුදු 1කමාරකින් තියෙනවා. හැම මාසයක් අවසානයේදීම ඔයගොල්ලෝ හැම විෂයකටම පොඩි ටෙස්ට් එකක් ගන්නවා නම් ගෙදරම ඔයගොල්ලෝ හදාගන්න. ඒ කියන්නේ ඔයගොල්ලන්ට විද්‍යා විෂයට MCQ 10ක් එක ස්ට්‍රක්චර් දෙකක් කොහෙන් හරි හොයාගෙන මොඩල් පේපර්ස් වලින් හැම මාසෙම මෙච්චර කල් කරලා තියෙන විෂය කොටස් වල ආධාරයෙන් මේ වගේ පොඩි ටෙස්ට් එකක් කරලා බලන්න. මොකද ඔයාගේම ගේම් එකක් හදාගන්න මේ මාසේ මට ලකුණු 45 නම් එන මාසේ විද්‍යාව කරන ප්‍රශ්න වලට මම 55ක් විතර ගන්නවා. පොඩ්ඩක් ඉම්ප්‍රූව් වෙනවා. හැම මාසෙම end of the month ස්කිල් ටෙස්ට් එකක් කරන්න විෂයන් වලට පොඩි ප්‍රශ්න අරන් මෙච්චර කල් කරපුවාන් ඕක කරන්න පුළුවන්. ඇසස් කරන්න වගේ ස්කිල් එක, එනර්ජි එක, ස්ටැමිනා එක, හෙල්ත් එක ඕනේද ඔක්කොම බලා ගන්න පුළුවන්. මාසෙ අන්තිමට පොඩි ප්‍රශ්න ටිකක් කරලා මේ ස්කිල් ලෙවල් එක ඇසස් කරගත්තොත් ස්කිල් ටෙස්ට් එකක් කරන්න. ගේම් එක වගේම අපි පාඩම් කරන එකත් ප්ලේ කරන්න පුළුවන්. මෙන්න
මේක තමයි හොඳම එක. ස්ට්‍රැටජික් ප්ලෑන් එක. ඔන්න කොඩ් ගහද්දි, වෝක්‍රාෆ්ට් ගහද්දි මොකක් හරි ගහනකොට ඇඩ්වෙන්චර් ෆස්ට් පර්සන් ගේම් එකක් කියලා හිතන්නකෝ. නැත්තම් ඔයා මෙන්න මේක හොයාගෙන යනවා මිෂන් එක. මේක කරද්දි බිල්ඩින් එක අස්සෙන් ගිහිල්ලා වෙඩි කාලා මැරෙනවා. පළවෙනි ස්ටෙප් එක ඉවරයි. පළවෙනි ක්‍රමය ඉවරයි. හරි ගියේ නැහැ. දෙවෙනි පාර බිල්ඩින් අස්සෙන් යන්නේ නැහැ. ඇයි පාඩම ඉගෙන ගත්තනේ. දෙවෙනි පාර යනවා කැලේ ඇතුලෙන්. කැලේ ඇතුලෙන් ගිහිල්ලා ඔන්න ඇම්බුෂ් වෙනවා. එතනිත් මැරෙනවා. දෙවෙනි ක්‍රමෙත් අසාර්ථකයි. දෙවෙනි විදියත් ඉවරයි. දැන් ඔන්න පාඩම් දෙකක් ඉගෙනගෙන තිනවා. මේ පැත්තෙන් යන්න බෑ මෙතන මෙහෙම වෙනවා. මේ පැත්තෙන් යන්න බෑ මෙතන මෙහෙම වෙනවා. තුන්වෙනි පාර තමන්ම හොයාගෙන ඇමෝ ටිකයි වෙපන්ස් ටිකයි පරිස්සම් කරන් ඉතුරු කරන් ගිහිල්ලා ඇම්බුෂ් එකක් දීලා ඔයා ඇටැක් කරලා ඔයා දිනනවා. මෙන්න තුන්වෙනි ක්‍රමේ ඔයාගේ ඔළුවේ මතක හිටිනවා. මෙතන මිෂන් එක කරේ මෙහෙමයි මේ වගේ කඩුල්ලක් ආවා මේ වගේ ටාගට් එකක් චැලෙන්ජ් එකක් ආවම ඔයා කරන්නේ මේ වගේ වැඩක් කියලා ඔයාගේ ඔළුවේ රයිට් වෙනවා. ඔයා මේක පාඩමක් ඉදිරි ඉගෙන ගන්නවා. ඔය ක්‍රමේම ගේන්න පාඩම් වලට. හිතන්නවා ගණන් පේපර් එක ගානක් හදන්න තියෙනවා. ටයිම් එක ඉවර වෙනවා. ටයිම් එකට හදන්න තියෙන ගේම් එකෙත් එහෙමනේ. මේ ටයිම් එක ඇතුළත මේ මිෂන් එක කම්ප්ලීට් කරන්න ඕනේ. ඒ වගේ ගාන හදන්න වට පැය භාගයක් දෙනවා. එක ක්‍රමයකට try කරනවා හිර වෙනවා හදාගන්න බෑ. දෙවනි ක්‍රමයට try කරනවා හිර වෙනවා හදාගන්න බෑ වැරදි උත්තරයක් එනවා. දැන් ඔයා දන්නවා මේ විදිහට හැදුවොත් වෙනස් මේ විදිහට එන්නේ නැහැ. මේ විදිහට හැදුවොත් වෙනස් උත්තරයක් ගන්න බෑ. තුන්වෙනි ක්‍රමේ අඩු ගානේ මාකින් ස්කීම් එකේ බල්ලා හරි ඉගෙන ගන්නවා. මේ උත්තරේ ගන්න මේ විදිහට ගාන හදන්නේ මේ ක්‍රමයට කියලා ඒ ක්‍රමයේ ඉගෙන ගන්නවා. චැලෙන්ජ් එක ගන්න කොහොමයි. ක්‍රමෝපායන් දෙක තුනක් ඉගෙනගෙන ස්ට්‍රැටජික් ප්ලෑන් එකක් හදා ගන්නවා. මේ වගේ ගානක් ආවොත් මේ වගේ ප්‍රශ්නයක් ආවොත් උත්තර ලියන්නේ මෙහෙමයි. එසේ ප්‍රශ්න වලටත් එහෙමයි. දිග ප්‍රශ්න ලියනකොට විවිධ විෂයන් වල ඉතිහාසය විද්‍යාව වගේ දේවල් වල මේ වගේ ප්‍රශ්නයක් දුන්නොත් මේ ක්‍රමයට තමයි උත්තර ලියන්නේ කියලා ඉගෙන ගන්නවා. දෙක තුනක් වැරදිලා හතරවෙනි හතරවෙනි එකේදී ඉගෙන ගන්නවා. ඕක තමයි ස්ට්‍රැටජික් ප්ලෑන් එක කියන්නේ. එකම දේ මම කියන්නේ අපි ගේම් එක ගහන විදි ක්‍රමම තමයි අපේ ඇත්ත ජීවිතේ මේ පාඩම් කරන වැඩවලටත් දාන්නේ. බොහොම රසවත්, බොහොම ඉන්ට්‍රෙස්ටිං. මේව අමතක කරන්න එපා. අන්තිමට මතක තියාගන්න ගයිඩන්ස් එක. ඔන්න ඕගොල්ලෝ ගේම් එකේ එක දෙයක් කරගන්න බැරුව හිර වෙනවා. කොච්චර ගියත් මෙතනින් එහාට යන්න බෑ. මොකක් හරි වෙලා මැරෙනවා. මොකක් හරි වෙලා ගේම් එක ඕව වෙනවා. ටයිම් එක රන් වෙනවා. කිසිම දෙයක් කරගන්න බෑ. හිතා ගන්නවත් බෑ. මොකද්ද කරන්නේ? අතාරලා දානවද? නෑ. ඕගොල්ලෝ ගේම් එකේ එතන ගහන්න බැරි නම් Google කරලා බලනවා. YouTube එකේ ගේම් ප්ලේ වීඩියෝ එකක් බලනවා. වැඩිම නෙමෙයි. යාළුවෙක්ට කෝල් කරනවා මචං මෙතනින් කොහොමද මේ ගහන්නේ මට කරගන්න බෑ මොකද්ද මෙතෙන්දි කරන්න කියලා. එච්චර ඔයගොල්ලෝ ගේම් එක ඇතුළේ ඉන්නේ. එච්චර ඔයගොල්ලන්ට උවමනාවක් තියෙනවා මේක කරලා ඉවර කරලා අර ෆීලිං එක ගන්න විනිං ෆීලිං එක. ඉතින් මේක අපිට කරන්න බැරිද ඇත්ත ජීවිතේ? ඕක තමයි ඔයගොල්ලෝ තියෙන සරල ප්‍රශ්නේ. මේ ගාන හදාගන්න බැරි නම් මේ විද්‍යාව ප්‍රශ්නෙට උත්තරයක් නැත්තම් Google කරලා බලන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් ගහලා YouTube කරලා වීඩියෝ එකක් බලන්න පුළුවන්. යාළුවෙක්ගෙන් ගුරුවරයෙක්ගෙන් ඕන කෙනෙක්ගෙන් අහන්න පුළුවන්. අත්ත ගාව උත්තර තියෙන. ඕකම කරන්න ඇත්ත ජීවිතේ. ගේම් එක ප්ලේ කරන්න. මේක තමයි අපේ ගේම් එක. ඔයගොල්ලෝ O level කරත් A level කරත් කැම්පස් එකේ යුනිවර්සිටි එකේ ඩිග්‍රී ඩිප්ලෝමා කරත් එක වසරේ ඉඳන් 13 වසර වෙනකම් මේ හැමෝම අපි ප්ලේ කරන්නේ ගේම් එකක්. මේක දිනන්න අපිටම ක්‍රම හදා ගන්න ඕනේ. අපිටම growth bars හදා ගන්න ඕනේ. mind maps, study maps හදා ගන්න ඕනේ. අනිත් පැත්තෙන් guidance තියා ගන්න ඕනේ. strategic plan තියා ගන්න ඕනේ. මේ ගේම් එක ගහනවා වගේ අපිට ආසාවෙන් පාඩම් කරන්න පුළුවන්. අපිට ආසාව හදා ගන්න පුළුවන්. මේක අමාරු දෙයක් නෙමෙයි. මේ මම කිව්ව විදියට පුතාලා කල්පනා කරලා බලලා Tamanටම ආවේනික විදියට පොඩි plans හදා ගන්න. study කරන්න map එකක් හදා ගන්න. කාල ප්‍රාන්තර තියලා මට එක්සෑම් එකට මාස 6යි මාස 12යි නම් තියෙන්නේ. ඒකට අදාළ පොඩි ස්ටෙප්ස් හදලා පොඩි බලකොටු හදලා ප්ලෑන්ස් හදා ගන්න. මේ විෂයන් වල තියෙන පාඩම් ඉතුරු වෙලා තියෙන පාඩම් බෙදා ගන්න. අදාළ කාල රාමු වලට. ඊට පස්සේ ඩේලි මොකද වැඩ කරන්නේ? මාසයක් අවසානයේ ඔයගොල්ලන්ට පොඩි එක්සෑම්ස් තියාගෙන පොඩි ප්‍රශ්න MCQ 10යි ස්ට්‍රක්චර්ඩ් 2යි ওই විදිහට ප්‍රශ්න අරගෙන තමන්ම ඇසස් කරගන්න කොතනද ඉන්නේ? මේ විෂයට මම කොතනද ඉන්නේ? ගිය මාසෙට වඩා අද ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවද? බැහැලද? එහෙනම් මොකද්ද මම වැඩි කරන්න ඕනේ? මේ විදිහට කරාම ඔයගොල්ලන්ගේ ෆයිනල් ඩෙස්ටිනේෂන් එක, ෆයිනල් ටාගට් එක අර ගේම් එක දිනනවා වගේ ස්ටෙප්ස් 12න් 10න් මාස 10න් 12න් ඔයගොල්ලන්ට අවසාන ටාගට් එකට යන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ මේ විනිං ෆීලිං එක ගේම් එකේ වගේම ඒ ආසාවෙන්ම ඔයගොල්ලන්ට කරලා අනිවාර්යෙන් දිනන්න පුළුවන්. කොඩ් ගහලා දිනලා ඇති. ඩොටා ගහලා දිනලා ඇති. Clash of Clans, Free Fire ඕන තරම් ගහනවා ඇති. motor car racing ගහනවා ඇති. පොඩි කාලේ ඉඳන් NFS ගහනවා ඇති. මේ වගේම තමයි ඔයගොල්ලෝ දැන් ප්ලේ කරන ගේම් එකත්. අතාරින්න එපා. එක තප්පරයකට අතාරින්න එපා. ඒ ගහපු ගේම් එක ඔයගොල්ලෝ පුදුම උනන්දුවෙන් ගැහුවේ. කන්න බොන්න ඕනෙත් නැහැ. ඔයගොල්ලෝ දන්නවා ප්‍රෝග්‍රස් වෙන්නේ. මේකත් ඒ වගේම තමයි. ඔයගොල්ලෝගේ O level, ඔයගොල්ලෝගේ A level එකේ ඉඳන් 13 වෙනකන් ඉස්කෝලේ හැම විභාගයක්ම, කැම්පස් එකේ ඩිග්‍රී එක, ඩිප්ලෝමා එක මේ හැමදේම තවත් එක ගේම් එකක් විතරයි. ඔයාට පුළුවන්. අනිවාර්යෙන් වාට පුළුවන්. අතාරින්න එපා. ස්ටෑන්ඩඩ් ඉංග්‍රීසි කෝස් එක Higher Education Sri Lanka ආයතනයේ පිරිනමන ස්ටෑන්ඩඩ් ඉංග්‍රීසි කෝස් එකට ඔයගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන්. ඉක්මනින් රෙජිස්ටර් වෙන්න WhatsApp 077 0252 291. ඉතින් ඔයගොල්ලෝ දන්නවා පළවෙනි ඉන්ටේක් එක තියෙනවා
ඔන්ලයින් සම්පූර්ණයෙන්ම ඔන්ලයින් පාඨමාලාවක් මේ ඉංග්‍රීසි පාඨමාලාව මේ තුලින් ඉංග්‍රීසි ලෙසන්ස් විශාල ප්‍රමාණයක් සමග අවසාන වශයෙන් ඔන්ලයින් එක්සෑම් එකකට පෙනී සිටලා ඔයගොල්ලන්ට වටිනා සහතික පත්‍රයක් ලබා ගන්න පුළුවන්. මෙතන වැදගත් වෙන්නේ රයිටිං ඉංග්‍රීසි වලින් වගේම ස්පෝකන් ඉංග්‍රීසි වලින් වගේම එවරිඩේ ඉංග්‍රීසි අපි ගොඩක් ලෙක්චර්ස් සංවිධානය කරලා තියෙනවා. ස්පෝකන් ඉංග්‍රීසි ඇක්ටිවිටීස් තියෙනවා. ස්පීචස් ප්‍රසන්ටේෂන්ස් එක්ක ඔයගොල්ලන්ට ඔන්ලයින් එක්සෑම් එකක් ලියලා රයිටිං එක්සෑම් එකකුයි වයිව එක්සෑම් එකකුයි තියලා අවසාන වශයෙන් අපි ඔයගොල්ලන්ට ඩයිනිං එටික්වෙට් පවා යන ලෙවල් එකට ඩයිනිං එටික්වෙට් පවා ඔයගොල්ලන්ට කියලා දෙන තත්ත්වයට මේ ස්ටෑන්ඩඩ් ඉංග්‍රීසි කෝස් එක සංවිධානය කරලා තියෙනවා. ඉතින් සම්පූර්ණයෙන්ම ඔන්ලයින් පාඨමාලාවක් ඕගොල්ලෝ මේ මොහොතේ O level ඉවර කරලා A level වලට එළඹිලා ඉන්නවා. නැත්නම් A level හදාරන ගමන් පළවෙනි අවදී ඉන්නවා. O level හදාරන පළවෙනි අවදී ඉන්නවා. ඉතා ඉක්මනින් එකතු වෙලා සම්පූර්ණයෙන්ම ඔන්ලයින් මේ පාඨමාලාව තුළින් ඕගොල්ලන්ට ස්ටෑන්ඩඩ් ඉංග්‍රීසි කෝස් එක ෆලෝ කරලා ලෙක්චර්ස් වලට සහභාගී වෙලා වටිනා සහතික පත්‍ර දිනා ගන්න පුළුවන් ඔන්ලයින් එක්සෑම් එකකට පෙනී සිටීමෙන් අනතුරුව. ඉතින් මේ වගේ දෙයක් සංවිධානය කරලා තියෙනකොට මේ ඇඩඩ් ඇකඩමික් ක්වොලිෆිකේෂන් එක එකතු කරගන්න අමතක කරගන්න එපා. ඉතා ඉක්මනින් අපිත් සමග සම්බන්ධ වෙන්න WhatsApp 077 0252 299 21 Higher Education Sri Lanka Standard English Course.